ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ඔන්න ගිහි පරාට එකක් තමයි ගහන්න හදන්නේ. ඉතින් මේක සුපිරියම්ම තමයි ඉතින් ගායිස් ඉතින් කුරුණෑගල තියෙන ඔයගොල්ලෝ පල්ලි ඉස්සරහා ශිෆා රෙස්ටුරන්ට් කිව්වොත් ඕන කෙනෙක් දන්නවා. ඔයාලත් යන එන ගමන් එන්න ඉතින් මෙතන එන්න. මේක සුපිරියම්ම තමයි ගායිස්. අපි බලමු ගිහි පරාට එක කොහොමද හැදෙන්නේ කියලා. පාරක් පාරක් ගායිස්. අනිවාර්යෙන්ම මේක පාරක් වෙනවා. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ශිෆා රෙස්ටුරන්ට් ඕනර්ස්ලා දෙන්නම ඉන්නවා. ඔව් අපිට පේනවා. ඔව් ගොඩක් අද ඉතින් බිසි දවසක්. ඔන්න ඉතින් ගී එකත් වැටෙනවා. ඒ වගේ තමයි ඉතින් රස ගෙනෙන්නේ. මෙව්වා ඉතින් කුරුණෑගලම තමයි ඉතින් ගාල්ල මාතර කොළඹ අනුරාධපුර පොළොන්නරුව නුවර කොහෙවත් නෑ ඉතින් ගායිස් ඉතින් මෙව්වා කුරුණෑගලම තමයි. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ඔන්න ගී පරාට එකේ එන්ඩ් එක එහෙම තමයි ඉතින් පැක් වෙන්නේ. සුපිරියක් තමයි නේද අයියා? ශිෆා රෙස්ටුරන්ට් මේක පහරම තමයි ගායිස්..